Ready with me, get to know me. In Sinhala. හරි, අද අපි බීච් එකේ ඉන්නේ. ඉතින් මං මේකප් බෑග් එක යූස් කරන්නේ. පළවෙනිට අය මගේ නම ඉසඩෝරා. මගේ මිඩල් නම ටිෆනි. ක්‍රීම් වැඩිය ගෑ ගැව්වා. මෙන් ගෑවා. මම ලංකාවේ ඉන්නේ. ලංකාවේ ඉස්කෝලේ යන්නේ. මම half British half Sri Lankan. අම්මෝ රස්නේ ඉතින් ගොඩාක් ගා ගන්න වුණා. මේ ඇකවුන්ට් එක පේරන්ට් මැනේජ් කරලා. මට ලැන්ග්වේජ් හතරක් පුළුවන්. මං අනිත් වීඩියෝ එකේ මේ පහක් කිව්වා, සෝරි ඒක වැරදි. English, Sinhala, German, French. මට ටැමිල් වචන තුනයි. හැබැයි ඔයාලට අනිත් ලැන්ග්වේජ් වල get ready ඕන නම් කියන්න. ස්පෝර්ට්ස් කරන්න ආසයි. ඉස්කෝලේ මේන් ස්පෝර්ට් එක බාස්කට්. හැබැයි මං ආසයි ෆුට්බෝල්, ටෙනිස්, බැඩ්මින්ටන්, ස්විමින් ඒ ඔක්කොමට. මගේ hobbies beauty, makeup, nails, shopping, sports, writing, party planning, animals ගොඩක් ආසයි. ස්ටඩීස් වලත් ආසයි. මම ලංකාවෙන්. Bye. Ready with me, get to know me in Sinhala. හරි, අද අපි ගෙදර ඉන්නේ මේකප් බ්‍රෂ් එක නැති හින්දා බල්ලගේ මැත්ත යූස් කරන්නේ. මගේ නම නෙතලි, මගේ මිඩල් නේම් එක නෙතු. ක්‍රීම් වැඩිය ගෑ ගැව්වා හෙමින් ගාන්නේ. මම ලංකාවේ ඉන්නේ, ලංකාවේ ඉස්කෝලේ යන්නේ. අම්මෝ ගොඩක් රස්නේ ඉතින් ගොඩක් ගා ගන්න උනා. මේ ඇකවුන්ට් එක පේරන්ට්ස් මැනේජ් කරනවා. මට ලැන්ග්වේජ් දෙකක් පුළුවන්. කලින් වීඩියෝ එකේ හතරක් කිව්වා, සෝරි ඒක වැරදි. සිංහල දෙමළ මට ලැන්ග්වේජ් දෙකෙන්ම වචන හතරයි. එන්න යන්න වාඩා පෝඩා. හැබැයි ඔයාලට අනිත් ලැන්ග්වේජ් වල get ready යන්න නම් කියන්න. ස්පෝර්ට්ස් ගන්න දන්නේ නෑ. ඉස්කෝලේ මං කැමතිම දේ යාළුවොත් එක්ක කැන්ටින් යන එක. ඇනිමල්ස් ගොඩක් ආසයි, ස්ටඩි කරන්න ආස නෑ. මම ලංකාවේ. හායි. Ready with me, get to know me in Sinhala. හරි, අපි අද ගෙදර ඉන්නේ මේකප් බ්‍රෂ් එක නැති නිසා බල්ලගේ මැත්ත යූස් කරන්නේ. මගේ නම නිමේෂා, මගේ මිඩල් නේම් එක නිෂා. ක්‍රීම් වැඩිය ගෑ ගැව්වා හෙමින් ගාන්නේ. මම ලංකාවේ ඉන්නේ, ලංකාවේ ඉස්කෝලේ යන්නේ. අම්මෝ ගොඩක් රස්නේ ඉතින් ගොඩක් ගා ගන්න වුණා. මේ ඇකවුන්ට් එක පේරන්ට්ස් මැනේජ් කරනවා. මට ලැන්ග්වේජ් දෙකක් පුළුවන්. කලින් වීඩියෝ එකේ හතරක් කිව්වා. සෝරි ඒක වැරදි. සිංහල දෙමළ මට ලැන්ග්වේජ් දෙකෙන්ම වචන හතරයි. එන්න යන්න වාඩ පොඩා. හැබැයි ඔයාලට අනිත් ලැන්ග්වේජ් get ready ඕන නම් කියන්න. ස්පෝර්ට් කරන්න ගොඩාක් බෑ. ඉස්කෝලේ මම කැමතිම දේ යාළුවොත් එක්ක කැන්ටින් යන එක. ඇනිමල්ස් ගොඩක් ආසයි, ස්ටඩීස් කරන්න ආස නෑ. මම ලංකාවේ. හායි.